සුබ දවසක්. ඔන්න අපි පොරොන්දුනා වගේම මම අද ඇවිල්ලා ඉන්නවා තවත් අලුත් සාරි ඩිසයින් එකක් කරගන්න ආකාරය කියලා දෙන්න. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මේ තියෙන්නේ අපිට අවශ්‍ය කරන මූලික ද්‍රව්‍ය ටික. අපි මේකට විශේෂයෙන්ම ලාමි වර්ගයේ රෙද්දක් භාවිතා කරනවා. මේ ගෝල් පාටින් තියෙන්නේ එම ලාමි වර්ගයේ රෙදි කොටස. මුලින්ම අපි මේ විදිහට අපි තෝරගත්ත ඩිසයින් එක මෙහෙම තියාගෙන ඒක උඩට ඉටි කොලයක් දාගන්න. ඊට පස්සේ අපි තෝරගත්ත ලාමි රෙදි කෑල්ල ඒක අපි කොටසක් අරගෙන මෙහෙම තියලා හොඳට එහෙම යන්නේ නැති වෙන්න හොඳට පින් කරගන්න ඕනේ. පින් ගද්දි පබළුව තියෙන පින් එක ගන්නවා නම් ගොඩක් හොඳයි. මුලින්ම අපි පින් කරගත්ත රෙදි කොටසට ඩිසයින් එක උඩට ෆැබ්‍රික් ග්ලූ මේ විදිහට ඩිසයින් එක වටේට දාගන්න. මේ ආකාරයට ඩිසයින් එකේ ඉහළ කොටසට හා පහළ කොටසට ෆැබ්‍රික් ග්ලූ එක්කර විනාඩියක් පමණ කාලයක් වේලෙන්නට අරින්න. ඉන්පසුව චේන් රෝල් තනිතීරු කපා වෙන් කරගන්න. මේ ආකාරයට සියුම්ව ගම්තීරු මත චේන් රෝල් අලවා ගන්න. මෙන්න මේ විදිහට තමයි මුළු නිර්මාණයටම චේන් රෝල් අලවා ගත්තයින් පසුව අපට පෙනෙන්නට තියෙන්නේ. අපි ඊළඟට ඩිසයින් එකේ මැද කොටස තවත් ලස්සන කරගන්න ගම් දමා පොඩි පර්ල් වැල් කීපයක් අලවා ගන්නවා. මෙතනදී ඔයාලට පුළුවන් පර්ල් වැල් වෙනුවට සාරියේ පාටට ගැලපෙන කැමති ස්ටෝන්ස් වර්ගයක් අලවා ගන්න. මෙතනදී පර්ල් වැල් අපි කපා ගන්නකොට මේ දෙපැත්තේ තියෙන නූල් කොටස් කපාගෙන ඉවත් කරගන්න ඕන. එතකොට තමයි අපගේ මේ නිර්මාණය ලස්සනට මේ නීට් එකට අපිට ගන්න පුළුවන් වෙන්නේ. මේ ආකාරයට අවසන් කරගත් නිර්මාණය අවම පැය 24ක්වත් වේලෙන්නට හරින්න. මේ තියෙන්නේ අපි පැය 24ක් වේලාගත් අපේ නිර්මාණය. අපි මේ කොටස පින් ඉවත් කර පරිස්සමට ඉටි කොලයෙන් වෙන් කරගමු. මේ ආකාරයෙන් පොඩි කතුරක් ආධාරයෙන් අපේ ඩිසයින් එක රෙදි කොටසෙන් අපි වෙන් කරලා ඉස්සෙල්ලාම ඉවත් කරගන්න ඕනේ. ඉන්පසු එම්බ්‍රොයිඩර් කතුරක් ආධාරයෙන් මෙම නිර්මාණයේ ඔයගොල්ලන්ට අවශ්‍ය කොටස් කපා ඉවත් කරගන්න.
සාරියේ බෝඩර් එකට මම චේන් රෝල් ලොකු කොටස් කපලා මේ ආකාරයට අලවාගෙන තියෙනවා. ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයකට චේන් රෝල් වලින් බෝඩරේ සකසා ගන්න. මේ නිර්මාණයේදී මගේ මේ ඩිසයින් කොටස මම පින් ගසාගෙන රඳවාගෙන කොටසින් කොටසට ගම් දමා සාරියේ අලවා ගන්නවා. ඔයාලා පාවිච්චි කරන ඩිසයින් එක අනුව කොටසින් කොටස පරිස්සමට සාරියේ ගම් ගෑවෙන්නේ නැති වෙන්න ඔයාලට පහසු ආකාරයකට කොටසින් කොටස පරිස්සමට අලව ගන්න. මම මගේ නිර්මාණය තවත් ලස්සන කර ගැනීම සඳහා මේ වගේ ස්ටෝන්ස් දෙකක් භාවිතා කරනවා. ඕගොල්ලන්ට කැමති ආකාරයකට ස්ටෝන්ස් භාවිතා කරන්න පුළුවන්. මේ තියෙන්නේ මේ ආකාරයට අවසන් කරගත්ත සාරිය. ඔයාලගේ අදහස් සහ යෝජනා පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් හරි නැත්නම් GlowMind Facebook පිටුවට එවන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලලා හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. අපේ channel එක subscribe කරන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.